නැගෙනහිර මුහුදේ ගිනි ගනිමින් පවතින MT New Diamond නම් නෞකාව අද අලුයම වන විට නාවික සැතපුම් 25ක දුරකින් මීටර් 3100ක ගැඹුරු මුහුදේ පවතින බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා සඳහන් කළා. කුවේටියේ සිට ඉන්දියාව බලා බොරතෙල් ප්‍රවාහනය කරමින් සිටි මෙම නෞකාව ගිනි ගන්නා අවස්ථාවේදී ඒ තුල කාර්ය මණ්ඩල සමාජිකින් 23 දෙනෙකු සිට ඇති බවට තොරතුරු අනාවරණය වුණා. ඉන් කාර්ය මණ්ඩල සමාජිකින් 22 දෙනෙකුගේ දිවි බේරා ගැනීමට ශ්‍රී ලංකා නාවික හමුදාව සහ ශ්‍රී ලංකා ගුවන් හමුදාව සමත් වූ අතර අදාළ නෞකාවේ අතුරුදන්ව සිටි කාර්ය මණ්ඩල සමාජිකයෙකු මියගොස් ඇති බවට මේ වන විට නෞකා කාර්ය මණ්ඩලයේ මූලික තොරතුරු අනුව තහවුරු වී ඇති බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා සඳහන් කළේ. ගින්න පාලනය කිරීම සඳහා රුසියානු නෞකා දෙකක සහාය ලබා ගැනීමට ශ්‍රී ලංකා නාවික හමුදාව ඊයේ දින කටයුතු කළ අතර ඉන්දිය වෙරළ ආරක්ෂක සෞර්‍ය නෞකාවද ගිනි නිවීමේ කටයුතු සඳහා ඊයේ රාත්‍රිය වන විට සහාය ලබා දුන්නා. ආපදාවටපත් නෞකාවේ සිටි දිවි බේරාගත් කාර්ය මණ්ඩල සමාජිකින් අතුරින් තුවාල ලැබූ නෞකා තෙවන ඉංජිනේරු නිලධාරියා ප්‍රතිකාර සඳහා කල්මුනේ රෝහල වෙත ඇතුළත් කර ඇති බවයි නාවික හමුදා මාධ්‍ය ඒකකයේ සඳහන් කළේ. මේ වන විට නාවික හමුදාව සහ ඉන්දියානු වෙරළ ආරක්ෂක සහ නාවික හමුදාව සහායත් ඇතිව සංඝයාත්‍රා තුනක් සහ නෞකා පහක් යොදා ගැනීම නෞකාවේ ගිනිනීමේ කටයුත්තේදී සිටිනවා. තවමත් අපේ අවධානයේ තියෙන්නේ මෙම ගින්න තෙල් ගබඩා සංජිතය පිට පැතිරීම වැළැක්වීමට. අවදුරටත් අපි ඒ කටයුත්ත සාර්ථකව කරගෙන යනවා. පාලකමැදිරි ප්‍රදේශය සම්පූර්ණයෙන්ම ගින්නට ලක් වෙලා තියෙන්නේ මේ වෙන විටත්. ඊට අමතරව අපි බලාපොරොත්තු වෙනවා තවත් ඉන්දියානු නෞකාවන් දෙකකේ පැමිණීම අද දහවල් වන විට දැනට මෙම නෞකාවෙන් ගලවාගත් නාවිකයන්ගෙන් ලද තොරතුරු අනුව ඊයේ සිට අපිට තොරතුරු ලැබුණේ නැති පුද්ගලයෙකු සිටියා. අපි විශ්වාස කරනවා මේ වන විට ඔහු ජීවතුන් අතර නැතුව ඇති කියා ලැබෙන තොරතුරු අනුව. එසේම ශ්‍රී ලංකා ගුවන් හමුදාවට අයත් MI-17 වර්ගයේ හෙලිකොප්ටර් යානයක් මගින් මෙම ගින්න පාලනය කිරීම සඳහා කටයුතු යොදා තිබුණා. කෙසේ වෙතත් මේ වන විටත් ගින්න පැතිර යමින් පවතින බවයි ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක ගෲප් කපිතාන් දුෂාන් විජේසිංහ මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. බීච් ක්‍රාෆ්ට් යානාවක් මගින් වරින් වර ගුවනින් අවශ්‍ය නිරීක්ෂණ කටයුතු සිදු කරන ලබන අතර ඉන්දියානු වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් ඩ්‍රෝන යානයක්ද මෙම ආපදා තත්ත්වය ගුවනින් නිරීක්ෂණය කරනු ලබනවා. ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ අංක 3 බලගණයට අයත් B200 ධානය අද උදෑසන 5:50ට පමණ අනතුරට ලක් වූ නෞකාව තත්ත්වය නිරීක්ෂණය කිරීම සඳහා ගුවන් හමුදා කඳවුර චයිනා බේ කඳවුරෙන් පිටත් කර හැරියා. මේ වනතුරුත් එම මෙහෙයුම දිගටම ගුවන් හමුදාව මගින් කරගෙන යනවා. මීට අමතරව MI-17 වර්ගයේ හෙලිකොප්ටර් යානයක් මගින් බැම්පි බකට් එකෙන් ඩ්‍රොප්ස් 30ක් පමණ නැවේ ගින්න තිබෙන ස්ථානයට මේ වන විටත් මෙහෙයුම් සිදු කර තිබෙනවා. මීට අමතරව මෙම B200 ගුවන් යානය සහ MI-17 ගුවන් යානය අද දවස පුරාමත් මෙම ගින්න නිවීමේ මෙහෙයුම් සඳහා යෙදවීමට ශ්‍රී ලංකා ගුවන් හමුදාව බලාපොරොත්තු වෙනවා. බොරතෙල් මෙට්‍රික් ටොන් 276,000ක් ගබඩා කර තිබෙන මෙම නෞකාවේ බොරතෙල් සංචිතයට ගින්න හේතුවෙන් මෙතෙක් බලපෑමක් සිදු වී නොමැති අතර තෙල් කඳු වීමක් පිළිබඳවද වාර්තා වී නොමැති බවයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සාමාන්‍ය අධිකාරී ටෝනි ප්‍රදීප් කුමාර මහතා සඳහන් කළේ. කෙසේ වෙතත් ගින්න ඇතිවීමෙන් පසු සිදු වූ පිපිරීම් කිහිපයක් මත නෞකා බදෙහි ඉරිතලීම් කිහිපයක් නිරීක්ෂණය වන බවද ඒ මහතා සඳහන් කළා. යම් හේකින් මෙම නෞකාවේ තෙල් කාන්දු වීමක් සිදු වූහොත් කල් කුඩා, පාසි කුඩා, ආරුගම්පේ, කිරින්ද, ත්‍රිකුණාමලය, ගාල්ල වැනි ප්‍රදේශවලට ඉන් බලපෑම් එල්ල වී හැකි බවටයි සමුර්ථීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සාමාන්‍ය අධිකාරීවරයා වැඩිදුරටත් සඳහන් කළේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.